Hi, Cooking Spot YouTube channel එකෙන් ඔන්න මම අද රසම රස චොප්සි රයිස් එකක් හදන විදිය අරන් ආවා. අපි එහෙනම් බලමු මේ චොප්සි රයිස් එක ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි චොප්සි රයිස් එකට අවශ්‍ය ප්‍රමාණයට හාල් ටික තියාගමු. ඔයාලට මේකට කැමති හාල් වර්ගයක් ගන්න පුළුවන්. මම නම් අද ගත්තේ කීරි සම්බා. මේ විදිහට ලුණු ටිකකුයි රම්පේ කෑලි දෙක තුනකුයි එකතු කරලා මං හාල් එක ඉදෙන්න තිබ්බා. ඊළඟට අපි චොප්සි රයිස් එකට ඕන ටික කලින් ලෑස්ති කරගමු. මුලින් මේ විදිහට චිකන් ටික බෙද ගන්නවා. මේ විදිහේ පොඩි කෑලි වලට චිකන් ටික කපලා බෙද ගන්න. එතකොට ඉක්මනින් බෙදෙනවා. දැන් මං චිකන් වලට ලුණු ටිකක් එකතු කරගත්තා. චිකන් ටික ටිකක් බැදීගෙන එද්දි මම සොසේජස් ටිකත් එකතු කරගත්තා. අපි අද මේ චොප්සි රයිස් එක හදන්න ගත්තේ සොසේජස්ුයි චිකනුයි. ඊළඟට සුදු ලුණු ටිකකුත් මේ විදිහට පොඩි හැඩයට කපලා එකතු කරගත්තා. කැරටුත් මම මෙන්න මේ හැඩයට කපා ගත්තා. ඊළඟට කැරට් ටිකත් මේ විදිහටම එකතු කරගත්තා. ඒ වගේම බෝංචිත් මේ වෙලාවේ එකතු කරා. අපි මේ කැරට් බෝංචි ටික කලින් එකතු කරගත්තේ ටිකක් තැම්බෙන්න ඕන නිසා. මේ විදිහට මේ ටික ඔක්කොම හොඳින් ටිකක් වෙලා තැම්බෙන්න තියෙනවා. දැන් නම් අපේ බත් එක ඉදිලා තියෙන්නේ. මේ විදිහට බත් එක කූරු ගාලා අපි දැන් චොප්සි රයිස් එකට ඕන රයිස් එක හදාගමු. මුලින්ම පෑන් එකට මේ විදිහට තෙල් ටිකක් දාලා බිත්තර දෙකක් කඩලා එකතු කරගන්නවා. ඒ වගේම ලුණු ටිකකුත් එකතු කරගත්තා. මං ගම්බීරිස් නම් එකතු කරගත්තේ බත් එකට. ඔයාලට කැමති නම් බිත්තරයකට ගම්බීරිස් එකතු කරගන්න පුළුවන්. මේ විදිහට ගම්බීරිස් ටිකකුත් එකතු කරලා බිත්තරයි ගම්බීරිසුයි හොඳින් බත් එකත් එක්ක කලවම් කරගන්නවා. ඊළඟට අපි දැන් චොප්සි එක හදාගමු. මේ විදිහට ඔයාලට මාගරින් හරි බටර් හරි ගන්න පුළුවන්. ඒ දෙකම නැත්තම් තෙල් පාවිච්චි කරන්නත් පුළුවන්. මේ විදිහට සෝයි සෝස් ඒ වගේම තක්කාලි සෝසුත් එකතු කරලා මේ ටික හොඳින් කලවම් කරගන්නවා. මේ වෙලාවේ පොඩි සැරගතියක් එන්න මම මිරිස් ටිකක් එකතු කරගත්තා. ඒ වගේම ගම්බිරිස් කුරු ටිකකුත් එකතු කරගත්තා. ඊළඟට ලුණු ටිකක් මේ විදිහට ලොකු හැඩයට කපලා ඒ වගේම ගෝවත් මන් ටිකක් ලොකු හැඩයට කපා ගත්තා. මේ චොප්සි එකට ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න. මම මේ වෙලාවේ ලුණු ටිකක් එකතු කරගත්තා. ඊළඟට අපි තඹගත්ත චිකන්, සොසේජස්, ඒ වගේම කැරට්, බෝංචි මේ ටික ඔක්කොම මේ වෙලාවේ එකතු කරගන්නවා. දැන් මං කෝන්ෆ්ලා ටිකකුත් එකතු කරගත්තා. කෝන්ෆ්ලා එකතු කරන එක අනිවාර්ය නැහැ. ඔයාලට කැමති නම් එකතු කරගන්න පුළුවන්. කෝන්ෆ්ලා වෙනුවට පොල් කිරි ටිකක් එකතු කරගන්නත් පුළුවන්. ඒ වගේම සීනි ටිකකුත් එකතු කරගත්තා. සීනි බොහොම පොඩි ප්‍රමාණයක් තමයි මම එකතු කරගත්තේ. ඔයාලට ග්‍රේවි එක වැඩිපුර තියලා හදන්නත් පුළුවන්. එහෙම වුණොත් කෝන්ෆ්ලා හරි පොල් කිරි හරි වැඩිපුර ටිකක් එකතු කරගන්න.
ඔන්න එහෙනම් අපේ චොප්සි රයිස් එක හරි. මං හිතනවා ඔයාලත් මේ චොප්සි රයිස් රෙසිපි එකට ගොඩක් කැමති වෙයි කියලා. මේ වගේ තවත් රෙසිපි බලන්න අපේ cooking spot YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න.